අපි බෝඩ් එකේ භාගයක් දැන් පාස් කරගෙන ඉවරයි. මෙතනින් එහාට දෙයක් ඔයගලන්ට පැහැදිලි කරන්න ඕනි. එතකොට මෙන්න මෙතන 5 වෝල්ට් රෙසිස්ටර් එකක් වටේ 10 ඕම් 5 වෝල්ට් රෙසිස්ටර් එකක් වටේ 16 SWG කොයිල් කම්බියෙන් වට 15ක් ඔතලා මෙතනට දාන්න කියලා තියෙනවා. ඒක ඔතාගන්නේ මෙහෙමයි. මේ වගේ 16 SWG කොයිල් කම්බියක් අරගෙන පෙන් ටෝච් බැටරියක් වටේ වට 15ක් ඔතාගෙන ඒක ඇතුළට 10 ඕම් 5 වෝල්ට් රෙසිස්ටර් එක මෙහෙම ඇතුළට දාලා ඒක තමයි මෙතන්ට පාස්ස ගන්න ඕනි. ඒක පාස්ස ගන්න රෙජිස්ටර් එක පින් දෙකට තව දෙකකුත් කොයිල් එකේ මේ පාස්ස ගන්න මෙතන වෙනම තව දෙකකුත් විතර තියෙනවා. ඒක බලලා දාගන්න. මේකේ 16 SWG කොයිල් කම්බියකට මේකට 16ම අවශ්‍ය නැහැ. මේකට 17 18 20 වුණත් අවුලක් නැහැ. මම දැන් මේ උතරාගෙන තියෙන්නේ 18 කම්බියකින් 20 කම්බිය වුණත් අවුලක් නැහැ. මේ 16ම අවශ්‍ය නැහැ. ඒක එක අනිත් එක ඕගලන්ට මෙතන ස්පීකර් ප්‍රොටෙක්ෂන් සර්කිට් එක තියෙනවා. ස්පීකර් ප්‍රොටෙක්ෂන් සර්කිට් එකට පවර් එක ගන්න තමයි මෙතන මේ 270 ඕම් 3 වෝල්ට් රෙසිස්ටර් එකක් දාලා තියෙන්නේ. මේකේ බෝඩ් එකේ තියෙන්නේ 270 ඕම් කියලා. නමුත් 270 ඕම් රෙසිස්ටර් එක ඇවිල්ලා වෝල්ට් 45 ට්‍රාන්ස්ෆෝමර් එකට තමයි වඩාත් ගැලපෙන්නේ. ඊට වඩා වැඩි ට්‍රාන්ස්ෆෝමර් එකක් ඕගලන් මේ ඇප් එකට පාවිච්චි කරනවා නම් මෙන්න මෙතන මේ 3 වෝල්ට් රෙසිස්ටර් එකේ වැලියු එක පොඩ්ඩක් වැඩි කරලා මෙන්න මේ 470 UF කැපැසිටර් එකේ දෙපැත්තට වෝල්ටේජ් එක බලන්න වෝල්ට් 24ක් එනවද බලන්න ඔයගොල්ලන් එතනට ගැලපෙන රෙසිස්ටර් එකක් දාගන්න. දැන් මම දාලා තියෙන මෙතන 470 ඕම් රෙසිස්ටර් එකක්. 470 ඕම් රෙසිස්ටර් එක සාමාන්‍යයෙන් වෝල්ට් 55 ට්‍රාන්ස්ෆෝමර් එකකින් ඉඳලා වෝල්ට් 60ක 65ක වගේ ට්‍රාන්ස්ෆෝමර් එකකට එනකම් 470 ඕම් රෙසිස්ටර් එක සාමාන්‍යයෙන් ඇති. රත් වෙනවා වැඩි වගේ නම් වොට් ගාන වැඩි එකක් වොට් 5 වගේ රෙසිස්ටර් එකක් මෙතනට දාගන්න. මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකේ පවර් වලට ඒක වෙනස් කරගන්න ඕනි. ඒක ඕගොල්ලන්ගේ ට්‍රාන්ස්ෆෝමර් එක අනුව තමයි මෙතන වැලියු එක තීරණය වෙන්නේ. මේකේ බෝඩ් එකේ print කරලා තියෙන්නේ අවම වැලියු එක 270 ඕම්. 270 ඕම් දාන්න පුළුවන් සාමාන්‍යයෙන් වෝල්ට් 45 වගේ ට්‍රාන්ස්ෆෝමර් එකට තමයි 270 ඕම් දාන්න ඕනි. අනිත් එක මෙතන මේ ෆියුස් තුනත් අවම අගය තමයි මෙතන දාලා තියෙන්නේ. ස්පීකර් එකට 4 ampere fuse එකක් දාන්න කියලා තියෙනවා. පවර් වලට 5 ampere fuse දෙකක් දාන්න කියලා තියෙනවා. ඒක ඕගොල්ලන් මේ තියෙන වැලියු වලින්ම දාලා පිච්චෙනවා නම් වගේ නම් විතරක් මේ වැලියු ටික වෙනස් කරගන්න පොඩ්ඩක් වැඩි කරලා බලන්න. මේ අවමගේ තමයි PCB එකේ print කරලා තියෙන්නේ. එතකොට මෙන්න මේ පවර් ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකට පවර් ගන්න මෙන්න මේ 3 වෝල්ට් රෙසිස්ටර් එක නම් ඕගොල්ලන් ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනි. මොකද නැත්තම් ස්පීකර් ප්‍රොටෙක්ෂන් පැත්ත පිච්චිලා යන්න පුළුවන්. ඕගොල්ලන්ගේ ට්‍රාන්ස්ෆෝමර් එකේ වෝල්ටේජ් එක අනුව. ඕගොල්ලන්ගේ ට්‍රාන්ස්ෆෝමර් එකේ වෝල්ටේජ් එක අනුව මෙතන මෙන්න මේ 470 UF කැපැසිටර් එකට වෝල්ට් 24ක් එන්න මෙන්න මෙතන 3 වෝල්ට් රෙසිස්ටර් එක මැච් කරගන්න. දැන් මෙතන 270 ඕම් 3 වෝල්ට් කියලා දාන්න කිව්වට දැන් මමත් මෙතන දාගෙන තියෙන්නේ 470 ඕම්
රෙසිස්ටර් එකක්. මොකද මම දෙන්න යන්නේ මේකට වෝල්ට් 50ක 55ක වගේ ට්‍රාන්ස්ෆෝමර් එකකින් නිසා. ඒක ඔයගොල්ලෝ බලලා අනිවාර්යෙන් කරගන්න ඕනි. අනිත් එක ඔයගලන්ට මෙතන මේ ට්‍රාන්සිස්ටර් දාගනිද්දී ඔයගලන්ට ට්‍රාන්සිස්ටර් අවශ්‍ය නම් හීට් සින්ක් එක උඩ පැත්තට අහුවෙන්න දාගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට දැන් මෙහෙම දාලා හීට් සින්ක් එක මෙහෙම දෙපැත්තට අහුවෙන්න දාගන්න පුළුවන්. එහෙම දානවා නම් ඔයගොල්ලන් මෙන්න මේ 5 වෝල්ට් රෙසිස්ටර් ටික බෝඩ් එකේ යටපැත්තෙන් පාස් කරගන්න. බෝඩ් එකේ යටපැත්තෙන් මේ 5 වෝල්ට් රෙසිස්ටර් එක පාස් කරගත්තොත් ඔයගොල්ලන්ට මේම ට්‍රාන්සිස්ටර් එක උඩ අතරම පාස් කරගෙන හීට් සින්ක් එක දෙපැත්තට දාන්න පුළුවන්. නමුත් මේක අපි ඩිසයින් කරලා තියෙන්නේ හීට් සින්ක් එක යටින් අහුවෙන විදිහට දාගන්න. ඒක එතකොට ට්‍රාන්සිස්ටර් එක මෙහෙම යටපැත්තෙන් තමයි දාලා පාස් කරන්න ඕනි. මෙන්න මේ හීට් සින්ක් එක එන පැත්තට බලලා දාගන්න. දැන් මේකේ හීට් සින්ක් එක අහුවෙන්නේ මේ පැත්තටනේ. ඒ පැත්තට මෙහෙම ට්‍රාන්සිස්ටර් එක දාගන්න. අපි මේක ඩිසයින් කරලා තියෙන්නේ මෙන්න මේ වර්ගයේ හීට් සින්ක් වලට මෙහෙම හයි කරගන්න තමයි මේක අපි ඩිසයින් කරලා තියෙන්නේ. එතකොට ඕගොල්ලන්ට නමුත් මේක උඩින් උනත් දාගන්න පුළුවන්. උඩින් දාගන්නවා නම් හීට් සින්ක් එකෙන් ඕනි දෙපැත්තට මේ පැත්තට. යටින් දානවා නම් මේ හීට් සින්ක් ප්ලේට් එක අතුල් පැත්තට අහුවෙන්න තමයි දාගන්න ඕනේ. ඒක ඕගොල්ලන් බලලා දාගන්න. මේ ඒකත් ඕගොල්ලන්ට කියන්න ඕනේ තව දෙයක්. හරි. එහෙනම් අපි මේක ඉතුරු ටිකත් පාස් කරගෙන බෝඩ් එක බලමු. හරි අපි ඇම් බෝඩ් එක පාස් කරගෙන ඉවරයි. මේ පවර් ඇම්ප් එකට සිග්නල් ඉන්පුට් කරන්නේ මෙන්න මෙතනින්. මෙන්න මෙතනින් මේ වයර් කරා තමයි සිග්නල් ඉන්පුට් එක තියෙන්නේ. මෙන්න මෙතනට සිග්නල් ඉන්පුට් එක දෙන්න. ඊළඟට මෙතන කනෙක්ෂන් 6ක් තියෙනවා. ඒ කනෙක්ෂන් 6 තියෙන්නේ පළවෙනි එක ස්පීකර් දන අවුට් එක, ඊළඟට ස්පීකර් රින් අවුට් එක, ඊළඟට DC සප්ලයි ඉන්පුට් එක, වෝල්ටේජ් සප්ලයි ප්ලස් එක පළවෙනියට, ඊළඟට වෝල්ටේජ් ග්‍රවුන්ඩ් එක, ඒ කියන්නේ 0 වෝල්ට් එක, ඊළඟට DC මයිනස් වෝල්ටේජ් එක, ඊළඟට මෙතන මේ AC කියලා එකක් තියෙනවා. AC කියන්නේ ඔයගොල්ලන් මේ පවර් ඇම්ප් එකට පවර් දෙන්න පාවිච්චි කරන ට්‍රාන්ස්ෆෝමර් එකෙන්ම එක පැත්තක AC ලයින් එකක් කරන් මේ AC කියන තැනට දෙන්න. ඒ AC ලයින් එක මෙන්න මේ ඩයෝඩ් එක හරහා DC කරලා මෙන්න මේ 3 වෝල්ට් රෙසිස්ටර් එක හරහා රෙගියුලේට් කරලා තමයි මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකට පවර් ගන්න. එතකොට මම ඔයගලන්ට කලින් කිව්වා වගේ මෙන්න මේ 3 වෝල්ට් එකේ රෙසිස්ටර් එක ඔයගොල්ලන් හරියට මැච් කරලා ඔයගලන්ගේ ට්‍රාන්ස්ෆෝමර් එකට මැච් කරලා ගන්න ඕනි. ඒක වැද්දාම වැදගත් දෙයක්. මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එක වැඩ කරන්නේ 24 වෝල්ට් වලින්. එතකොට මේ රෙසිස්ටර් එක ඔයා මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එක 24 වෙන්න මෙන්න මේ රෙසිස්ටර් එක ඔයා ගලප ගන්න ඕනි. ඒක මම ඔයාලට කලින් කිව්වා වගේ බලලා කරගන්න. ඊළඟට මේකේ ට්‍රාන්සිස්ටර් මේ පැත්තට 8යි මේ පැත්තට 8යි තියෙන්නේ. එතකොට මේ පැත්තේ ඉඳලා ගත්තාම පළවෙනි ට්‍රාන්සිස්ටර් 7 තමයි පවර් ට්‍රාන්සිස්ටර් 7. මේක මේ ට්‍රාන්සිස්ටර් 7 ඩ්‍රයිව් කරන ඩ්‍රයිවර් ට්‍රාන්සිස්ටර් එකක්. එතකොට මේ ට්‍රාන්සිස්ටර් 7ම ඩ්‍රයිව් වෙන්නේ මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක හරහා. එතකොට ඕගොල්ලෝ මේකට මේ ඩ්‍රයිවර් ට්‍රාන්සිස්ටර් අඩුවෙන් පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් මේ ඩ්‍රයිවර් ට්‍රාන්සිස්ටර් එක දාලා ඉවරලා මේ මෙතනින් එහාට ඕගොල්ලන්ට කැමති ගාන ඩ්‍රයිවර් ට්‍රාන්සිස්ටර් එක දාගන්න පුළුවන්. මේ ට්‍රාන්සිස්ටර් එක අනිවාර්යෙන් දාන්න ඕනි. මේ 8ම එකම වර්ගයේ ට්‍රාන්සිස්ටර් තියෙන. මේ පැත්ත 1943, මේ පැත්ත 5200 ට්‍රාන්සිස්ටර් තියෙන්නේ. එතකොට මෙතන එක ගහලා තියෙනවා ඩ්‍රයිවර් ට්‍රාන්සිස්ටර් කියලා. එතකොට අපි මේ ට්‍රාන්සිස්ටර් හයි කරද්දී අනිවාර්යයෙන්ම මේ ට්‍රාන්සිස්ටර් වලට හීට් සින්ක් එකට හයි කරද්දී මයිකා ප්ලේට් දාලාම හයි කරන්න ඕනේ. මයිකා ප්ලේට් දැම්මේ නැත්නම් මේ ට්‍රාන්සිස්ටර් ෂෝට් වෙනවා. එහෙනම් දෙපැත්තට මේ වගේ මයිකා ප්ලේට් දාලා ට්‍රාන්සිස්ටර් ටික හයි කර ගන්න ඕනේ. මෙතන මේ A1837 ඊළඟට A1837 C47 යනු තුන ට්‍රාන්සිස්ටර් 4ක් තියෙනවා. ඒ ට්‍රාන්සිස්ටර් 4ටත් අපි හීට් සින්ක් 4ක් දාලා තියෙනවා. පොඩි හීට් සින්ක් 4ක්. ඊළඟට මෙතන මේ LED දෙකක් තියෙනවා. මේ LED දෙකේ යටින්ම තියෙන පවර් LED එක, පවර් ඉන්ඩිකේට් කරන LED එක. ඊළඟට තියෙන ස්පීකර් ප්‍රොටෙක්ෂන් LED එක. ස්පීකර් ප්‍රොටෙක්ෂන් LED එක කියන්නේ මේ රිලේ එක ඔන් වෙද්දී ස්පීකර් ප්‍රොටෙක්ෂන් LED එකත් ඔන් වෙනවා. ඒ කියන්නේ මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එක ඔන් වෙන්නේ ඇම්ප් එකේ ප්‍රශ්නයක් නැත්නම්. එතකොට මේ LED එක ස්පීකර් ප්‍රොටෙක්ෂන් LED එක පත් උනේ නැහැ කියන්නේ මේ ඇම්ප් එකේ දෝෂයක් තියෙනවා කියන එක. එහෙම තමයි ඒ ස්පීකර් ප්‍රොටෙක්ෂන් LED එක පත් වෙන්නේ. හරි එහෙනම් අපි මේකට පවර් දීලා සිග්නල් ඉන්පුට් කරලා වැඩ කරන විදිය බලමු.
හරි මම වයර් කනෙක්ෂන් ටික පාස් කරගෙන ඉවරයි. මේ පවර් ඇම්ප් එක සඳහා පවර් ඉන්පුට් කිරීම සඳහා මම අපේ මෙන්න මේ DC පවර් සප්ලයි බෝඩ් එක පාවිච්චි කරා. මේකට මම මෙන්න මේ ට්‍රාන්ස්ෆෝමර් එක හරහා වෝල්ට් 45ක ඩුවල් AC සප්ලයි එකක් මෙතනට දීලා තිනවා. මේ බෝඩ් එකේ DC අවුට් එක තියෙන්නේ මෙතන. මම ඒක මෙන්න මේ වයර් තුන හරහා ඩුවල් DC සප්ලයි එකක් මේ පවර් ඇම්ප් එකට දීලා තිනවා. මෙතන මේ තව AC ලයින් එකක් පවර් ඇම්ප් එකට ඉල්ලලා තිනවා. ඒ AC ලයින් එක මම මෙන්න මේ වයර් කරා ट्रांसफॉर्मर එකකින් එන වයර් වලින් එක පැත්තකින් මෙන්න මේ ෆියුස් එකත් හරහා මේ වයර් කරා මම AC ලයින් එක මෙතනට දීලා තියෙනවා. ඊළඟට මේකේ ස්පීකර් කනෙක්ෂන් එක මම මෙතනට දීලා තියෙනවා. මං ගාව තියෙන අඟල් 12 8 ounce බෆල් දෙකක් මම ඒ දෙක පැරලල් කරලා ෆෝම්ස් කරලා මෙතනට සිග්නල් ස්පීකර් මේ අවුට්පුට් එක දීලා තියෙනවා. ඊළඟට මේකේ සිග්නල් ඉන්පුට් එක තියෙන මෙතන මම සිග්නල් ඉන්පුට් කරේ මෙන්න මේ අපේ PR 203 කියන මේ ප්‍රියැම්ප් එක කරා. මේක ස්ටීරියෝ ප්‍රියැම්ප් එකක්. මම මෙන්න මේක මොනෝ ඇම්ප් එකක් හින්දා මම සිග්නල් ඉන්පුට් එක සඳහා මේ වගේ 22යි තිය රෙසිස්ටර් දෙකක් දාලා සිග්නල් ඉන්පුට් එක දුන්නා. ඔයගලන්ට ස්ටීරියෝ ඇම්ප් එකක් අවශ්‍ය නම් මේ වගේ පවර් ඇම්ප් දෙකක් හදාගන්න වෙනවා. අපි මේකට පවර් දෙන්න කලින් තව චෙකින් කරවුවා නම් වඩා හොඳයි. අපි මේ ट्रांसिस्टर हीट सिंक එකට හයි කරද්දී අපි මයිකා ප්ලේට් දානවා. එතකොට මේ මයිකා ප්ලේට් දාන්නේ අපි ट्रांसिस्टर එක हीट सिंक එකට ෂෝට් නොවෙන්න. අපි මේ हीट सिंक එකට ट्रांसिस्टर ෂෝට් වෙලා තියෙනවද කියලා බලලා පවර් දෙන එක වඩා හොඳයි. අපි බලමු हीट सिंक එකට මේ ट्रांसिस्टर ෂෝට් වෙලාද කියලා. ඒකට මම මල්ටිමීටර් එකේ ෂෝට් සර්කිට් බලන බසර් එකට දාලා ඉවරලා එක ප්‍රොබ් එකක් हीट सिंक එකට තියලා මේ ट्रांसिस्टर වල මැද පින් එකට තියලා බලනවා එකක් හරි ෂෝට් වෙලා තියෙනවද කියලා. හරි. එක ट्रांसिस्टर එකක්වත් ෂෝට් නැහැ. ඒ කියන්නේ මයිකා ප්ලේට් ටික හරියට අහුවෙලා තියෙනවා. අපි එහෙනම් මේකට පවර් ඉන්පුට් කරලා බලමු වැඩ කරන්නේ. හරි අපි එහෙනම් පවර් දීලා බලමු. මම දැනට ප්ලග් එක ගලවලා තියෙන්නේ. පවර් දීලා නැහැ. එතකොට මෙන්න මෙතන LED දෙකක් තියෙනවා. කොළ පාට LED එකකුයි රතු පාට LED එකකුයි. රතු පාට LED එක කියන්නේ පවර් LED එක. කොළ පාට LED එක ස්පීකර් ප්‍රොටෙක්ෂන් LED එක. ස්පීකර් ප්‍රොටෙක්ෂන් LED එක ඔන් වෙනවා කියන්නේ ඒ කියන්නේ කොළ පාට LED එක පත් වෙනවා කියන්නේ ඇම්ප් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ කියන එක. ඒ කියන්නේ ඇම්ප් එක වැඩ කරනවා කියන එක. මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකෙන් වෙන්නේ කාර්යයන් දෙකයි. ඒ දෙක තමයි එකක් soft start protection එක අනිත් එක DC protection එක. ඒ කියන්නේ soft start protection එක කියන්නේ ඇම්ප් එකට පවර් දීලා ටිකක් වෙලා ගිහිල්ලා තමයි ඇම්ප් එකේ ස්පීකර්ත් එක්ක කනෙක්ට් කරන්නේ. ඒක තමයි soft start protection එක කියන්නේ. ඊළඟට DC protection එක කියන්නේ ස්පීකර් වලට මොනම වෙලාවකවත් වෝල්ටේජ් එකක් කරන්ට් එකක් යන්න බෑ. එහෙම ගියොත් එහෙම ස්පීකර් පිච්චෙනවා. අන්න ඒක බේර ගන්න තමයි. ඒ කියන්නේ මොනවා හරි වෙලා පවර් ඇම්ප් එකෙන් වෝල්ටේජ් එකක් කරන්ට් එකක් අවුට් වුණොත් එහෙම ඒක ඉක්මනින් ඔෆ් කරගන්න එක තමයි අනිත් මේ DC protection එක කියන්නේ. ඒක එතකොට මයිනස් වෝල්ටේජ් සහ ප්ලස් වෝල්ටේජ් කියන දෙකටම වැඩ කරනවා. ඒ කියන්නේ ධන වෝල්ටේජ් එකක් ආවත් ස්පීකර් පිච්චෙනවා, ඍණ වෝල්ටේජ් එකක් ආවත් ස්පීකර් පිච්චෙනවා. ඒ දෙකෙන්ම ප්‍රොටෙක්ට් වෙනවා මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකෙන්. එතකොට මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් වෙන්නේ එකෙන් වෙන්නේ කාර්යයන් දෙකයි. ඒ කියන්නේ soft start protection එකයි DC protection එකයි. එතකොට මේ ස්පීකර් වයර් දෙක මොනම වෙලාවකවත් ෂෝට් කරගන්න එපා. මොකද මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකේ ෂෝට් සර්කිට් ප්‍රොටෙක්ෂන් එකක් නැහැ. ෂෝට් සර්කිට් ප්‍රොටෙක්ෂන් එක වෙනුවට තමයි මෙතන මේ ෆියුස් එකක් දාලා තියෙන්නේ. 4 ampere 5 ampere වගේ ෆියුස් එකක් ඇති එතනට. මම දැනට දාලා තියෙන්නේ 4 ampere ෆියුස් එකක්. නමුත් මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකට දාලා තියෙන ෆියුස් එක මොනවා හරි වෙලා මේ කියන්නේ අපි අතින් ස්පීකර් වයර් දෙක ෂෝට් වුණොත් එහෙම ෆියුස් එක නොයා ट्रांसिस्टर යන්න අවස්ථාවලුත් ඕනි තරම් තියෙනවා. කියන්නේ වඩා හොඳ ආරක්ෂාවකට තමයි ෆියුස් එක දාලා තියෙන්නේ. නමුත් එහෙම ෂෝට් වෙච්ච අවස්ථාවක ट्रांसिस्टर යන්න අවස්ථාවකුත් තියෙනවා. එහෙනම් මොනම වෙලාවකවත් ස්පීකර් වයර් දෙක ෂෝට් කරගන්න එපා. හරි. එහෙනම් අපි පවර් දීලා බලමු. වැඩ කරන විදිය පවර් දුන්නාම ඉස්සෙල්ලා කොළ රතු පාට LED එක පත් වෙලා ටිකක් වෙලා ගිහලා තමයි කොළ පාට LED එක පත් වෙන්නේ. අපි බලමු. හරි. ස්පීකර් ප්‍රොටෙක්ෂන් එක වැඩ. අපි එහෙනම් ඊළඟට චෙකින් ටික කරමු. අපි ඉස්සෙල්ලා බලමු AC වෝල්ටේජ් එක කීයක් යනවද, DC වෝල්ටේජ් එක කීයක් අවුට් වෙනවද. ඒ ටික අපි චෙක් කරමු. එතකොට මේ අපි ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකට 470 ඕම් රෙසිස්ටර් එක දාලා තියෙනවා. ඒක ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකට නියමිත වෝල්ටේජ් එක කියන්නේ වෝල්ට් 24 එනවාද ඒ ටික චෙක් කරනවා. මම ස්පීකර් මල්ටිමීටර් එක ඉස්සෙල්ලාම දා ගන්නවා AC රේන්ජ් එකට. අපි බලමු AC වෝල්ටේජ් එක කීයක් එනවද කියලා. මේ පැත්තට එනවා 45.9. ඒ කියන්නේ 46ක් කියමුකෝ මේ පැත්තට.
46යි දෙපැත්තටම වෝල්ට් 46ක් එනවා. ඒ කියන්නේ AC වෝල්ටේජ් එක වෝල්ට් 46යි. අපි බලමු එහෙනම් DC වෝල්ටේජ් එක අවුට් එක කීයද කියලා. මම පින් දෙක තියලා බලන්න දෙපැත්තේ. මේ පැත්තට එනවා වෝල්ට් 61.5ක් එනවා. ඒ කියන්නේ ධන වෝල්ටේජ් එකක් 61.8යි 61.7යි වගේ වෝල්ටේජ් එකක් එනවා ධන වෝල්ටේජ් එක. මේ පැත්තට ඍණ වෝල්ටේජ් එකක් එනවා 61.6යි 2යි වගේ. ඕකේ. එතකොට වෝල්ටේජ් එක 60ක් වගේ තමයි අවසාන DC වෝල්ටේජ් එකක් එන්නේ. අපි එතකොට බලමු DC මේ ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකට වෝල්ටේජ් එක කීයක් එනවද කියලා ග්‍රවුන්ඩ් එකත් එක්ක මෙන්න මෙතන රෙසිස්ටර් එකට කියලා. DC 21.6ක් එනවා. මේකට ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකට ඕනි වෝල්ට් 24ක්. ඒ කියන්නේ 21ක් ආවා කියන්නේ ෂේප්. ඒ කියන්නේ ඕකේ වඩ මේ ඒ ගන්න හොඳයි. මෙතන 470 ඔහම එකක් දාලා තියෙන්නේ. වෝල්ට් 45කට ඕගොල්ලන්ගේ ට්‍රාන්ස්ෆෝමර් එක අනුව මේ 470 මෙතන print කරලා තියෙන 270 ඔහම කියලා. නමුත් දැන් මම දාලා තියෙන 470 ඔහම 470 ඔහම එකටත් දෙන්න පුළුවන් වෙයි වෝල්ට් සාමාන්‍යයෙන් 55 60 65 වගේ වෙනකක් දෙන්න පුළුවන් වෙයි මේ 470 ඔහම රෙසිස්ටර් එකට. කොයිකටත් චෙක් කරන්න. චෙක් කරලා රත් වෙනවා වැඩි වගේ නවා මේ වෝල්ට් ගන්න වැඩි එකක් දාන්න පොඩ්ඩක් ආගේ වෙනස් කරලා බලන්න. ඒක ඕගොල්ලන් කරගන්න ඕනේ. මෙතන වෝල්ටේජ් එක වෝල්ට් 24කට මැච් කරගන්න ඕනේ. හරි. එතකොට ස්පීකර් ප්‍රොටෙක්ෂන් එකකට වෝල්ටේජ් එක ඕකේ. අපි කොයිකටත් බලමු ස්පීකර් ප්‍රොටෙක්ෂන් එක උන්නුනත් ස්පීකර් ලයින් වලට වෝල්ටේජ් එකක් එනවද බලමු කොයිකට. 0.08යි. ඒ කියන්නේ ඒක වෝල්ටේජ් එකක් එන්නෙම නැති තරම්. ඒ කියන්නේ ඒකත් ඕකේ. හරි. ඔයගොල්ලන්ට දැන් තේරෙන්නේ නැති මම පවත් දීලා තියෙන පව ඔන් කරාට පස්සේ දශමකවත් හම් එකක් ඇහෙන්නේ නැහැ. ස්පීකර් දෙකත් මෙතන ළඟමයි තියෙන්නේ. දශමක හම් එකක්වත් ඇහෙන්නේ නැහැ. හරි එහෙනම් අපි සිග්නල් ඉන්පුට් කරලා බලමු.